EINI 1535 බාල මඩු විකිණීම සම්බන්ධවයි. අනුරුද්ධ ජයමාන්න යන යුෂ්මතා බාල මඩු විකිණීම සම්බන්ධව වැරදි කරුද නිවැරදි කරුද? නිවැරදි කරු ස්වාමීනි. දැන් ස්වාමීනි, තමුන් නිවැරදි කරු නම් ඒට කරුණ ඉදිරිපත් කරන්න. කරුණු කියන්නේ මේකයි ස්වාමීනි. මේ කිසිම බඩුවක් මං හදන ඒවා නෙවෙයිනේ ස්වාමීනි. මාත් ඔය ඉතින් ඩුබායි වලින් චයිනා වලින් මැලේසියාවෙන් පොඩ්ඩක් ගෙන්න ගන්න බඩුනේ මාත් විකුණන්නේ. ඒ නිසා මේ මම වැරදි කරු නෙවෙයි ස්වාමීනි. තමුන් මොහුගෙන් මිලදී ගත් භාණ්ඩ මොනවාද? මා මොහුගෙන් මිලදී ගත්තේ පරිගණකයක් ස්වාමීනි. ඒක අරගෙන සති දෙකක් ගියේ නෑ සියල්ල කැඩිලා බිඳිලා විසිරලා ගියා ස්වාමීනි. මේ මනුස්සයා වගකීමක් දෙන ඒ කෑලි බෑලි මාරු කරලා හදලා කරලා දෙන එහෙම ක්‍රමවේදයක් නෑ ස්වාමීනි. ඒ ගැන කතා කරන්නේ නෑ කියලා ගියාම මෙයා කමට ගහලා කොල්ල එලවලා දැම්මා. සෝරි ස්වාමීනි, යකා කිව්වට. මෝඩ යකෙක්නේ. පරිගණක භාණ්ඩ වගේ දේවල් එහෙම එක එක තැන් වලින් ගන්නවද? යන්න තිබ්බනේ සෙලෙක්ස් කම්පියුටර් එකට. සෙලෙක්ස් එකෙන් ගන්න ගාල්ල මාතර යන්නේ.